Hi යාළුවනේ, welcome to our channel. ස්වීඩන් ඇවිල්ලා අපි හොයාගත්ත අලුත් ගෙදරට අද අපි පදිංචියට යන්නයි හදන්නේ. වින්ටර් එකේ අන්තිම කාලේ හින්දා මේ දවස්වල වහිනවා. එන්න අපිත් එක්ක ගේ කොහොමද කියලා බලමු. අපි බෑග්ස් ඇතුළට ගෙනහැල්ලයි තියෙන්නේ. ප්‍රධාන දොරෙන් ඇතුල් වෙච්ච ගමන් අපේ coats, hats එහෙම එල්ලන්න මේ වගේ රැක් එකක් තියෙනවා. එතනින්ම අපේ winter shoes ගලවලා තියලා අපි යන් ගේ ඇතුළ බලන්න. මේ තියෙන living room එක. බලන්නකො ලස්සනයි නේද කියලා. මේ ගේ අපි ගත්තේ fully furnished ගයක් විදිහට. අපි හොටෙල් එකේ ඉඳන් ආපු ගමන්ම හින්දා අපේ බෑග්ස් ටික මෙතන තියලා තියෙනවා. රෑට ගොඩක් ගෙවල් වල මේ වගේ වින්ඩෝ සිල් එකේ තියෙන ලෑම්ප් ෂේඩ්ස් වල ලයිට්ස් දානවා. එතකොට රෑට හරිම ලස්සනයි. ලිවිං රූම් එකෙන් ඇතුල් වෙනකොටම මේ වගේ බෙඩ්රූම් එකක් පේන්න තියෙනවා. ඒකත් හරිම ලස්සනට ඩෙකොරේට් කරලා. මේ ජනේලෙට පල්ලෙහායින් තියෙන හීටර්ස් නැතුව අපිට වින්ටර් කාලෙට ඉන්නම බෑ. මේක අවුරුදු 100ක් විතර පරණ ගෙයක්. ඒ වුණාට හරිම ලස්සනට ඩෙකොරේට් කරලා ළඟදි රෙනොවේට් කළා මෙයාලා. අපි බලමු මෙහි බෙඩ් එකක් මොන වගේද කියලා. බෙඩ් ෆ්‍රේම් එකට උඩින් මැට්‍රස් එකක් තියෙනවා. ඒ වගේම තව චූටි මැට්‍රස් එකකුත් තියෙනවා. බෙඩ් ලිනන් දාලා ක්විල්ට් එකකුත් එක්ක හරිම සැප පහසුවට සීතලට නිදා ගන්න පුළුවන් මේකේ. අපි ගෙස්ට් බෙඩ්රූම් එක විදිහට යූස් කරන්න හිතාගෙන ඉන්නේ. මේ බෙඩ්රූම් එක මාස්ටර් බෙඩ්රූම් එකක් වෙනම තියෙනවා. ලස්සන ලී වලින් හදපු අලි දෙන්නෙකුත් තියලා තියෙනවා. මං හිතන්නේ ගෙදර කලින් හිටපු අය ට්‍රැවල් කරනකොට ගෙනාපු සොනියර්ස් වෙන්න ඕනේ. ලිවිං රූම් එකෙන් ඇතුළට ගියාම මේ වගේ තව ලොකු ඕපන් ඒරියා එකක් තියෙනවා. අපි බලමු මේ කබඩ් එකේ මොනවද තියෙන්නේ කියලා. ගෙදර ක්ලීන් කරන්න ගන්න වැකියුම් එකයි පොලිෂර් එකයි තියලා තියෙන්නේ මෙතන. මේ ඒරියා එකේ පේන්ටිංග්ස් වලින් ලස්සනට ඩෙකොරේට් කරලා තියෙන්නේ මේ කලින් හිටපු ඕනර් එයාගේම පේන්ටිංග්ස් වලින්. මෙතන ටේබල් එකක් තියලා තියෙනවා. අපිට ඔෆිස් ටේබල් එකක් විදිහට යූස් කරන්න පුළුවන්. ලස්සන ලෑම්ප් එකකුයි ඒකටම මැච් වෙන පේන්ටින් එකක් ඇඳලා එල්ලලා. මේ වින්ඩෝ එකෙන් අපිට පේන්නේ අපේ ලෑන්ඩ්ලෝඩ්ගේ ගෙදර. එතන කෝට්යාඩ් එකක් තියෙනවා. ඩස්ට්බින්ස් එහෙම තියලා තියෙන්නේ එතන. මේ ගෙදරට ෆයිබර් කනෙක්ෂන් එකක් අරන් තියෙනවා. ඒකේ රවුටර් එක තමයි මේ. අපි බලමු මාස්ටර් බෙඩ්රූම් එක මොන වගේද කියලා. මේ රූම් එකත් කලින් වගේම ලස්සනට පේන්ටිංග්ස් වලින් ඩෙකොරේට් කරලා. අපි මුකුත් අස් කරලා නැහැ. තාම අපිට ගේ හම්බුන විදිහටමයි. එක්ස්ට්‍රා බෙඩ් එකකුත් තියෙනවා. බෙඩ් ලිනන්, පිලෝස් ඒ ඔක්කොමත් අපිට දීලා. වින්ටර් කාලෙට හොඳ ක්විල්ට් ඩුවෙට් එහෙම ඕන වෙනවා. එහෙම නැතුව අපිට නිදා ගන්න හරිම අමාරුයි ගේ ඇතුලේ හීටර්ස් දාගෙන හිටියා වුණත්. මෙතනිනුත් පේන්න තියෙන්නේ කලින් පෙන්නපු ලෑන්ඩ්ලෝඩ්ගේ ගෙදර. මෙහි සාමාන්‍යයෙන් ගොඩක් ගෙවල් වල මේ වගේ ලස්සන ඕනමන්ට්ස් වින්ඩෝ සිල් එකේ පේන්න තියලා තියෙනවා. මෙතනත් හීටර් එකක් තියෙනවා. අපිට මේ හීටින් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. වින්ටර් කාලෙට එහෙම නැත්තම් හරි අමාරුයි. ගොඩක් ඝනකම කර්ටන්ස් පාවිච්චි කරලා තිබුණොත් මේගොල්ලෝ බ්ලයින්ඩ් එකක් යූස් කරලා තියෙනවා බෙඩ්රූම් එකට. ඒ මොකද සමර් කාලෙට ගොඩක් රෑ වෙනකන් අපිට ඉර එළිය තියෙනවා. ඒ වගේම පාන්දර 3ට විතර ආයිර පායනවා. ඒක හින්දා ඉර එළිය වැදෙනකොට අපිට නිදා ගන්න අමාරුයි. බිමට මෙහි ගොඩක් ගෙවල් වල ලී අල්ලලා තමයි තියෙන්නේ. සීතල එනවටයි හීරෙනවටයි කාපට්ස් යූස් කරනවා. අපි යමු බලන්න කිචන් එක මොන වගේද කියලා. සාමාන්‍යයෙන් ස්වීඩන් ගෙවල් වල ප්‍රධාන දොරෙන් ඇතුල් වෙනකොටම කිචන් එකයි බාත්රූම් එකයි තියෙන්නේ. අපේ කිචන් එකට වෙනම දොරක් තියෙනවා. ඒක අපිට සෑහෙන්න වටිනවා. මොකද අපේ කෑම වල ස්මෙල් එක එතකොට ගේ පුරා විහිදෙන්නේ නැති වෙන අපිට දොර වහලා තියන්න පුළුවන්. කිචන් එකේ දොර ඇරිය ගමන් අපිට ලස්සන වින්ඩෝ එකෙන් view එකක් පේනවා.
තියෙන කිචන් එකේ පැන්ට්‍රි එක, කුකර් එක, කුකර් හූඩ් එක, සින්ක් එක. මේ මැප් එක නම් මේ අපි ඉන්න කාල්ස්ක්‍රෝනා සිටි එකේ ඩීටේල් මැප් එකක්. මෙහි ඕනම අපාර්ට්මන්ට් එකකට අනිවාර්යයෙන්ම ෆ්‍රිජ් එකක් දෙනවා. ඒක ලොකු හරි පොඩි හරි වෙන්න පුළුවන්. ඒ වුණාට ෆ්‍රිජ් එකක් අනිවාර්යයෙන්ම තියෙනවා. සමහර ගෙවල් වල ඩිෂ්වොෂර්ස් දෙන්න පුළුවන්. මෙහෙ නම් ඩිෂ්වොෂර් එකක් නැහැ. මෙහි සාමාන්‍යයෙන් හැමෝම කොෆි බොන හින්දා කොෆි මැෂින් එකක් හැම ගෙදරකම වගේ තියෙනවා. මේ ගෙදර නම් කෙටල් එකකුත් තියෙනවා. මේ ලොකර්ස් වල garbage දාන bags, කඩේ යන grocery bag, baking items, kitchen towels, baking papers, ඒ වගේ දේවල් දාලා තියෙනවා. අපි බලමු කුකර් එක මොන වගේද කියලා. කුකර් එකත් එක්කලම තියෙන oven එක ඇතුලේ කවුරු හරි non stick pan එකක් දාලා තියලා. baking trays තියෙනවා. මේව නම් clean කරලා නෑ වගේ. බලමු අනෙත් cupboards වල මේකේ උයන්න ඕන කරන දේවල්. පීරිස්කෝප් සෙට් එකක්. මං හිතන්නේ කුස්සියට උයන්න අවශ්‍ය කරන හැමදේම මෙතන අපිට දීලා තියෙනවා. අලුතෙන්ම වෙන රටක පදිංචියට යන කෙනෙක්ට මේ වගේ furnished house එකක් ගන්න එක ලොකු වාසියක්. මොකද එතකොට මූලික වියදම් ටික අඩුයි. ක්ලීන් කරන්න ඕන දේවලුත් cleaning supplies විදියට දීලා තියෙනවා. sink එක යට බලමු අපි garbage bags, ඒ වගේම dustbins, sponge. මේ වගේ brown paper bags වල තමයි අපිට දි รา පත් වෙන කුණු දාන්න කියලා කිව්වේ. ඒ කියන්නේ කෑම ඉඳුල් වගේ දේවල්. මේ bags වල දාලා හොඳට කට වහලා අපි අර කලින් පෙන්නපු dustbins වලට දාන්න ඕනේ. මෙතන ලාච්චු වල මොනවද තියෙන්නේ කියලා බලමු. පිහි හැඳි ගෑරුප්පු වගේ කිචන් එකට ඕන යුටෙන්සිල්ස් ඔක්කොම මේවා තියෙනවා. කතුරු, can openers, wine bottle openers, plastic boxes. සමහර ඒවා අපි මොනවද කියන්න දන්නෙත් නැහැ. මොන හරි decoration items ටිකක්. plastic cutting boards දෙකක්. මේ ලාච්චු එක එක જાතිය serviettes තියෙනවා, අලුත් bulbs තියෙනවා, battery තියෙනවා. ඒ වගේම තුවාලයක් වුණොත් හදිස්සියකට බෙහෙත් දාගන්න plasters, gauze. ඒ වගේ ප්‍රථමාධාර කට්ටලයක් තියෙනවා. එතකොට මේ coffee filters coffee machine එකට දාන්න තියෙන්නේ. ඒ වගේම cleaning වලට ගන්න wipes වගේක් තියෙනවා. මේ වගේ එක එක areas වලට ගන්න wipes මේ කඩවල වල විකුණන්න තියෙනවා. ඒවා තමයි cleaning වලට use කරන්නේ. මේ තියෙන අපේ microwave oven එක. මෙහි හැම apartment එකකටම අනිවාර්යයෙන්ම microwave oven එකක් දෙනවා සාමාන්‍යයෙන්. මොකද වින්ටර් කාලේට කෑම හරි ඉක්මනට සීතල වෙනවා. ඒක හින්දා කෑම කන වෙලාවට රත් කරලා ගන්න ඕනේ. මේ උඩ කබඩ්ස් වල වීදුරු, පීරිසිකෝප්ප, සුප් කෝප්ප ඒ වගේ බඩු ගොඩක් දාලා තිබුණා. හරිම ලස්සන පෝසිලේන් බඩු ගොඩක් අපිට හම්බුණා මේ ගෙදරත් එක්කලා. අපිට පිඟන් කෝප්ප වගේ දේවල් නම් normally second hand shop එකකින් ආපු ගමන් ගන්න පුළුවන්. ගොඩක් අඩුවට ඒවා ගන්න පුළුවන්. ඒ වුණාට අපිට ගන්න අවශ්‍ය නැහැ. මෙතන ගේත් එක්කලා දීලා තියෙන නිසා. භාජන සෝදලා වේලන්න තියන්න පුළුවන්. රැක් එකක් මෙතන හදලා තියෙනවා. කරි බෝල්ස් උත් එක්කලා. වතුර බේරනවාට යටට කිචන් ටවල් එකක් දාලා තියෙනවා. මේ තියෙන අපේ කුකර් එක. ලිප් 4ක් තියෙනවා එකේ. උයන වෙලාවට උඩ කුකර් හුඩ් එකේ ventilation දාගන්න ඕනේ. පොඩි ස්පයිසස් රැක් එකක් දීලා තියෙනවා. ඒගොල්ලෝ යූස් කරපු ස්පයිසස් තියෙනවා. අපි වගේ ගොඩක් ස්පයිසස් යූස් කරන්න නැහැනේ. ඉතින් ලුණු ගම්මිරිස් වගේ පොඩි දේවල් ටිකක් තියෙනවා. ගොඩක් furnished ගෙවල් වල knife set එකක් දෙනවා අනිවාර්යයෙන්ම. අපි බලමු ෆ්‍රිජ් එකේ මොනවද තියෙන්නේ කියලා. ෆ්‍රිජ් එක උඩින් නම් පරණ බඩු වගේක් තියලා තියෙන්නේ. ෆ්‍රිජ් එක අලුත් එකක්. ටෙම්පරේචර් කන්ට්‍රෝල් කරන්නත් පුළුවන්. පල්ලෙහා තියෙන ඩීප් ෆ්‍රීසර් එක අයිස් කියුබ්ස් හදාගන්න පුළුවන් ට්‍රේස් එහෙම. ඒක දාලා තිබුණා.
මෙතන බිත්ති උෂ්ණත්වමානයක් එල්ලලා තියෙනවා අපි දැක්කා. හීටර්ස් ඔන් කරලා තිබ්බත් සෙල්සියස් 20ට අඩුයි රස්නේ. ඉතින් ටිකක් සීතලයි වින්ටර් එකේ අන්තිම කාලේ හින්දා. ඒ වගේම කිචන් එකේ වහලේ ෆයර් අලාර්ම් එකක් තියෙනවා. කොරිඩෝර් එකේ ඇඳුම් රැක් එකක් තියෙනවා හැංගර්ස් එක්කලා. ඒ වගේම මෙතන තව ලී වලින් හදපු ඩ්‍රෝවර්ස් සෙට් එකක් තියෙනවා. ලස්සන ලයිට් රේ එකකුත් තියෙනවා. මේගොල්ලෝ කැන්ඩල්ස් පත්තු කරනවා. අපිට කැන්ඩල්ස් වලට යූස් කරන්න පුළුවන් ඒක. මේ ඩ්‍රෝවර්ස් ඇතුලේ හිස් අපිට ඩොකියුමන්ට්ස් දාන්න එහෙම නැත්නම් ඇඳුම් දාන්න මේක යූස් කරන්න පුළුවන්. මේන් කොරිඩෝර් එක කෙරවලේ මේ වගේ දොරවල් තුනක් තියෙනවා. මේ මැද්දේ තියෙන දොර තමයි මේ අපාර්ට්මන්ට් එකේ බෑක් ඩෝර් එක. normally මේ අපාර්ට්මන්ට්ස් වලට දොරවල් දෙකක් නැහැ. ඒ වුණාට මේක වෙනම ගයක් වගේ හදපු නිසා බෑක් ඩෝර් එකක් තියෙනවා. අපි බලමු ඇරලා මොනවද පේන්නේ කියලා. මේ උඩ තට්ටුවේ අපාර්ට්මන්ට් එකට යන පඩිපෙළ තියෙන්නේ. අර පේන දොරින් තමයි ඒගොල්ලෝ එළියට යන්නේ. උඩ ගෙදර අයගේ වින්ටර් ජැකට් සපත්තු එහෙම මෙතන ඒගොල්ලෝ තියලා තියෙන්නේ. අපිට මේ දොර වැඩි යූස් කරන්න ඕන වෙන්නේ නැහැ. ඩස්බින් ගෙනින් දානකොට ඇරෙන්න. ඒක නිසා අපි නිතරම මේක ලොක් කරලා තමයි තියන්න වෙන්නේ. මෙතනත් තව කබඩ් එකක් දීලා තියෙනවා. ක්‍රිස්මස් එකට මේගොල්ලෝ යූස් කරන ලයිට්ස් එහෙම තව ප්ලාස්ටික් බාල්දි වගේක් ගෙදරට යූස් කරන රග්ස් එහෙම තිබුණා. මේ ගෙදර බාත්රූම් එකක් වෙනුවට තියෙන laundry and washing area එකක් මේ දොරෙන් තමයි යන්න තියෙන්නේ. එන්න මම පෙන්නන්නම්. ලංකාවේ තියෙනා වගේම ටවල් රැක් එකක් පේන්න තියෙනවා. ඒ පෙදි දාන්න පුළුවන් කබඩ්ස් ගොඩක් තියෙනවා. දැනට මේගොල්ලන්ගේ පාවිච්චි කරපු බෙඩ් ෂීට්ස් ඒ වගේ දේවල් දාලා තියෙන්නේ. ක්ලීනින් සප්ලයිස් ටිකක් ඒ වගේම වොෂින් පවුඩර් එහෙම දීලා තියෙනවා. මේ අනිත් කබඩ්ස් වලටත් අපිට ඇඳුම් එහෙම දාන්න පුළුවන්. ඒ වගේම ඇඳුම් අයන් කරනවා නම් අපිට මෙතන ඉඳන් කරන්න පුළුවන්. මේ තියෙන ඩස්පෑන්ස් මේ වගේ තමයි. බාත්රූම් ස්කේල් එකක්, මොප් එකක්. මේ තියෙන්නේ අපේ වොෂින් මැෂින් එකයි ඩ්‍රයර් එකයි. එහා පැත්තෙන් තියෙන්නේ අපේ ෂවර් කියුබිකල් එක. අපි හිතන්නේ මෙතන කලින් බාත් ටබ් එකක් තියෙන්නේ නැති. මේගොල්ලෝ රෙනොවේට් කරනකොට ඒක අයින් කරලා මේ කියුබිකල් එකයි වොෂින් මැෂින් and ඩ්‍රයර් ඉන්ස්ටෝල් කරන්න ඇති කියලා. මේ ගේ ගොඩක් ලොකුයි. ඒ වුණාට බාත්රූම් එක ගෙට සාපේක්ෂව පොඩි. ඒක තමයි මේ ගෙදර අපි දැකපු ලොකුම ඩ්‍රෝබැක් එක. ඒ වුණාට මේ කන්ඩිෂන් එකෙන් ගයක් හොයාගන්න ටිකක් අමාරු හින්දා අපි ඒක අවුලක් නෑ කියලා හිතලා මේ ගේ තෝරගත්තා. කොමඩ් එකට යන්න තියෙන්නේ වෙනම ක්ලීනින් සප්ලයිස් තියෙන රැක් එකක්, කොමඩ් එක, සින්ක් එක. බාත්රූම් මිරර් එකක්, ඒ වගේම ටූත් බ්‍රෂ්, ටූත් පේස්ට්, රේසස් තියාගන්න පුළුවන් රැක් එකක්. එහෙම සප්ලයි කරලා තියෙනවා. ඉතින් ඒ තමයි වොෂින් ඒරියා එක. මේ තියෙන්නේ ගෙදර ෆියුස් බෝඩ් එක. මේකත් ගොඩක් පරණයි. ඉතින් මේක තමයි අපේ ගෙදර. අපි මේ ගෙදරට රෙන්ට් එක විදිහට ක්‍රෝන 10000ක් ගෙවනවා මාසෙකට. සියලුම බිල්ස් ඉන්ක්ලූඩඩ්. ඒ කියන්නේ ඉලෙක්ට්‍රිසිටි, හීටින්, වෝටර්, හොට් වෝටර්, ඉන්ටර්නෙට් මේ හැමදේම ඉන්ක්ලූඩඩ්. ගොතන්බර්ග්, ස්ටොක්හෝම් වගේ මේන් සිටිස් වල රෙන්ට් එක මීට වඩා වැඩි වෙන්න පුළුවන්. ඒ වගේම ස්ටුඩන්ට් ඇපාර්ට්මන්ට් වල රෙන්ට් එක මීට වඩා ගොඩක් අඩුයි. ඉතින් ඔයාලට මොකද හිතෙන්නේ? අපේ ගෙදර ලස්සනයි නේද? එහෙනම් අපි ගිහින් අලුත් වීඩියෝ එකක් අරගෙන ආයෙ එන්නම්. හේදෝ